එකෙන් අර සෙට් එක සම්බන්ධවත් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහදී හම්බ වෙනවා අපිට නොමිලේ හම්බ වෙන දේවල් වගයක්. ඉතින් මෙන්න මේ දේවලුත් අද වීඩියෝ එකේදී පෙන්නනවා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට පුංචි පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට හැම සතියකම ඉතින් ඔන්න නිකන් ඇකවුන්ට් එකක් දෙනවා මෙන්න මේ මගේ WhatsApp channel එකේ. ඉතින් ඔයා තාමත් WhatsApp channel එකට join වෙලා නැත්නම් අනිවාර්යෙන් WhatsApp channel එකට join වෙන්න. ඉතින් ඔන්න හැම සතියකම ඔයාලට එක ඇකවුන්ට් එකක් නිකන් දෙනවා. ඉතින් අනිවාර්යෙන්ම සෙට් වෙලා ඉන්න. ඒ වගේම ඇකවුන්ට් වැඩ කරගන්න ඕන අය ඉන්නවා නම් අනිවාර්යෙන්ම 100%ක් විශ්වාසවන්ත ලෙස මං හරහා ඇකවුන්ට් වැඩ කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ග්‍රුප් ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම ඔයාලට තවත් පුංචි පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඉතින් ඒ වගේම ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ කොස් YT එකේ WhatsApp group එක. ඉතින් ඒ වගේම මෙන්න මේ WhatsApp group එකට join වෙලා ඉන්න ඔයාලා හැමෝටම ඉතින් ඔන්න නොමිලේ membership ගන්න පුළුවන්. ඉතින් ඔන්න টොප් කරගන්න සල්ලි නැති අයට ඉතින් මෙන්න මේ WhatsApp group එක හරහා ඉතින් ඔන්න ඔයාලට නොමිලේ membership දිනා ගන්න පුළුවන්. ඉතින් ඔන්න අනිවාර්යෙන්ම මෙන්න මේ WhatsApp group එකට join වෙලා ඉන්න මගේ එකටයි ඒ වගේම මෙන්න මේ කොස් YT එකේ WhatsApp group එකට අනිවාර්යෙන්ම සෙට් වෙලා ඉන්න නොමිලේ membership ගන්න පුළුවන්. ඉතින් මගේ එකට සෙට් වුණොත් ඔයාලට නිකන් ඇකවුන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම සෙට් වෙලා ඉන්න. ඉතින් ඒ වගේම වැඩි කතාවක් නැතුව මම දැන් ඔයාලට පෙන්නන්නම් අපේ සර්වර් එකට ඊළාට එන්න තියෙන ඉවෙන්ට් එක මොන විදිහටද දෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට ඊළාට එන්න තියෙන අලුත්ම අලුත් සුපිරිම සුපිරිම මිස්ට්‍රි ෂොප් එක සම්බන්ධවයි. ඉතින් ඒ වගේම මිස්ට්‍රි ෂොප් සෙට් එකක්ම තියෙනවා. ඒ සෙට් එකෙන් පෙන්නන්නම්. ඉතින් අපිට පළවෙනි මිස්ට්‍රි ෂොප් එක අපිට බලා ගන්න පුළුවන් බන්ඩල් එක මෙන්න මේ බන්ඩල් එක. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට මෙන්න මේ බන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඔන්න පිටිපස්සේ නිකන් කොටියෙක් වගේ ගහලා තියෙන සරමක් ඇඳලා තියෙන බන්ඩල් එකක්. ඉතින් ඔන්න සුපිරිම බන්ඩල් එකක්. ඉතින් මේ බන්ඩල් එක අපිට මේ විදිහට ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් හම්බෙන වෝල් ස්කින් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න වෝල් ස්කින් එකත් ඔන්න සුපිරිම ලස්සනක් තියෙන වෝල් ස්කින් එකක්. ඉතින් ඒ වගේම තව බන්ඩල් වගයක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ දේවල් ටික අපිට මේකෙදි ගන්න පුළුවන්. ඉතින් 90% වගේ ඩිස්කවුන්ට් එකක් වැටුණොත් ඉතින් අපිට මෙන්න මේ මේකේ තියෙන දේවල් ඩයමන්ඩ් 150ට වගේ අඩුවෙන් ගන්න පුළුවන්, 100ට අඩුවෙන් වගේ ගන්න පුළුවන්. ෆීමේල් බන්ඩල් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ෆීමේල් බන්ඩල් එකත් අපිට මෙන්න මේ විදිහට සුපිරිම ලුක් එකක් තියෙන බන්ඩල් එකක්. ඒ වගේම ඉස්සරහා තියෙන තියෙන සුපිරිම සුපිරිම ෂොප් එක තමයි මෙන්න මේ ෂොප් එක. ඉතින් ඔන්න හැමෝටම කියන්නේ දැම්ම ගිහිල්ලා ඩයමන්ඩ් සෙට් කරන් තියාගෙන ඉන්න. ඉතින් ඒ වගේම ඉමෝට් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න සුපිරිම ඉමෝට් එක. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ මිස් ෂොප් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම බැක්පැක්, ලූට් බොක්ස් අනම්මනම් ඔය දේවල් ටිකත් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් බූය පාස් එක තමයි බූය පාස් එක නෙවෙයි මිස් ෂොප් එක. අනිත් මිස් ෂොප් එක තමයි අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම මෙන්න මේ මිස් ෂොප් එකේ තියෙන දේවල් ටික පෙන්වන්න නම් මුලින්ම ඩිස්කවුන්ට් එක දාගන්න ඕනේ. ඩිස්කවුන්ට් එක 90% වගේ වුණොත් එහෙම ඩයමන්ඩ් 150 විතර ගන්න පුළුවන්. ඒ වගේම පුළුවන් තරම් වැඩි ඩිස්කවුන්ට් එකක් වට ගන්න. ඒ වගේම බන්ඩල් එක නම් සුපිරිම බන්ඩල් එකක්. ඉතින් ඒ වගේම බන්ඩල් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ බන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉමෝට් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ගිටාර් එකක් ප්ලේ කරන ඉමෝට් එකක් තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේකත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම ඉමෝට් පැත්තෙන් ගත්තාම.